ඇත. ඉතින් මම අද කතා කරන්න ආවේ YouTube එක ඇතුලේ ගොඩාක් දෙනෙක් කතා නොකරන දෙයක් ගැන සහ ගොඩක් අය මේ ගැන දැනුමක් නැහැ. ඉතින් ඒ නිසා මම හිතුවා මේ ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ කියලා. needle. ඉතින් මට ගොඩාක් calls එනවා, messages එනවා. මෙහෙමයි මම ඇදෙන ෆැබ්‍රික් එකක් මහනවා. මොකද්ද මේකට පාවිච්චි කරන්න හොඳ needle එක කියලා ගොඩාක් අය අහනවා. ඒ වගේම සිල්ක් එකක් මහද්දී හරියට මැහෙන්නේ නැහැ. ඉතින් මේ needle ගැන ගොඩාක් අයට ගැටලු තියෙනවා. ඉතින් ළමයි මම කාලයක් ඉඳන් පාවිච්චි කරන්නේ මෙන්න මේ organ needle කියන needle එක. ඉතින් අපේ සතියක් දෙකක් මහද්දී needle එක මලකඩ කනවා, needle එක මොට වෙනවා. ඉතින් ඔන්න වගේ ගැටලු වෙනවනේ. නමුත් මේ බ්‍රෑන්ඩ් එකකින් ඔයගොල්ලන් පාවිච්චි කරනවා නම් එහෙම කිසිම ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් ඒ වගේම තමයි needle කියන දේ අපි මහද්දී ගොඩක්ම අපිට වැදගත්ම වෙන දෙයක් සහ ගොඩක් අය හිතන්නේ නැති පොයින්ට් එකක් තමයි needle කියන්නේ. ඉතින් හැමතිස්සෙම අපි ඇඳුමක් මහද්දී එක ස්ලිප් වෙනවා නම් මොනවා හරි ප්‍රශ්න වෙනවා නම් අපි needle එකත් බලන්න ඕනේ. needle එකෙත් ගැටලු නිසා ඒ වගේ දේවල් වෙනවා. ඉතින් ඒ නිසා needle ගැන අපි ඉස්සරහට කතා කරමු. මම chart එකක් හැදුවා ඔයගලන්ට පැහැදිලිවම තේරුම් ගන්න පුළුවන් වෙන විදිහට. ඉතින් මේ chart එක බලන ගමන් අද අපි කතා කරමු. ඔයාලට පේනවා ඇති chart එකේ මම දීලා තියෙනවා single needle machine එකත් එක්ක පාවිච්චි කරන needle මොනවාද කියලා. DB1 කියන needle එක තමයි පාවිච්චි කරන්නේ. silk, chiffon, organza, voile, fine lace වගේ material මහන්න පාවිච්චි කරන්නේ size එක 7. මුල්ම තීරුවාට පේනවා ඇති. එන්නේ මේ විදිහට තමයි ඔයගොල්ලෝ පේනවා ඇති fabric වර්ගය. එතකොට fabric එකේ weight එක, needle type එක, size එක, point එක මොනවාද කියලා පැහැදිලිව වෙනම දීලා තියෙනවා. මේ විදිහට තමයි needle packet එකක් ගත්තාම මොකද්ද needle වර්ගය කියලා හොයාගන්න. needle packet එකේ ඉස්සරහා මේ විදිහට අර මම පැහැදිලි කරපු හැම දෙයක්ම පැහැදිලිවම ගහලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලා needle size එක type එක මොනවද කියලා හොයාගන්න පුළුවන්. ඉතින් ළමයි මට ළඟදී වෙච්ච අත්දැකීමක් තමයි මම මගේ needle එක ඉවර වෙලා මට හදිසියෙම යන්න වුණා ලංකාවේ මහාන මැෂින් තියෙන ප්‍රසිද්ධ ආයතනයකට. ඉතින් මම ගිහිල්ලා overlock machine එකකට දාන්න මට needle දෙන්න කිව්වහම එතන ඉන්න සේවකයෝ සමහර අය දන්නේ නැහැ මොනවද overlock machine වලට දාන needle කියලා. ඉතින් ඔන්න වගේ ගැටලු වලට අපි මුහුණ දෙන නිසා අපි දැනගන්න ඕනේ අපි මහාන මැෂින් එක පාවිච්චි කරන needle මොනවද කියන එක. මේ chart එක බලපුවාම ඔයාලට පැහැදිලිවම තේරෙනවා silk fabric එක මොන වගේ needle එකක්ද අපි පාවිච්චි කරන්නේ. එතකොට ඔයාලා knit fabric එහෙම නැත්නම් t-shirts මහනවා නම් මොන වගේ needle එකක්ද පාවිච්චි කරන්නේ කියන එක ඔයාලට මේක බලද්දි පැහැදිලිවම තේරෙනවා. ඉතින් ඔයා මේ chart එක screenshot ගහලා තියාගන්න. එතකොට ඔයාලට තව කාගෙන්වත් අහන්න ඕනේ මොකද දාන්න ඕනේ needle එක කියලා. ඉතින් size 7 ඉඳන් size 21 වෙනකන් needle තියෙනවා. ඉතින් ඒ දේවල් පාවිච්චි කරන්නේ fabric එකේ type එක අනුව. ඉතින් අපි denim fabric එකක් මහනවා නම් size 7 needle එකක් දාලා හරියන්නේ නැහැ. ඉතින් ඒකට වෙනමම ඔයාලට පේනවා ඇති මේ denim එකත් එක්ක යන්නේ DB1 කියන needle එකේ size 14 ඉඳන් size 17 වෙනකන් RBS කියන point එක තමයි denim මහන්න පාවිච්චි කරන්නේ. හරි අපි ඊළඟට බලමු overlock machine එක මොකද්ද පාවිච්චි කරන needle වර්ගය කියලා. overlock machine එකත් එක්ක පාවිච්චි කරන්නේ DC1 කියන needle එක හරි DC27 කියන needle එක තමයි. එතකොට මේකෙදිත් අර කලින් chart එකේ වගේම තමයි silk වලට, chiffon වලට, organza වලට පාවිච්චි කරන්නේ size 7 ඉඳන් 10 වෙනකන්. ඒ වගේම ඒ silk වල ඉඳලා denim එකට එනකන් ඒ කියන්නේ size 7 ඉඳන් size 21 දක්වා needle තියෙනවා. පොඩි silk fabric එකේ ඉඳන් denim එක මහානකම් වෙනකන් එන fabric වලට එන needle type එක වෙනස්. ඉතින් ඒකත් හොඳට ඔයගොල්ලන් බලන්න. needle packet එකේ ඉස්සරහ ගහලා තියෙනවා DC1 එහෙම නැත්නම් DC27 කියලා needle එකේ.
ඊළඟට අපි බලමු ඩොමෙස්ටික් මැෂින් එකක් එක පාවිච්චි කරන නීඩල් වර්ගය මොකක්ද කියලා. මං ඉතින් අද කතා කරේ හයි ස්පීඩ් මැෂින් එක, ඕවර්ලොක් මැෂින් එක. ඩොමෙස්ටික් මැෂින් එකට පාවිච්චි කරන නීඩල් වර්ග මොනවාද කියලා. මොකද අපි ප්‍රධාන වශයෙන්ම පාවිච්චි කරන්නේ සහ අපි හැමතිස්සෙම පාවිච්චි කරන්නේ මේ මැෂින් වර්ග තුන නිසා මේ මැෂින් වර්ග තුනත් එක්ක පාවිච්චි කරන නීඩල් වර්ග ගැන තමයි කතා කරේ. එතනින් එහාට ගියාම අනෙක් මැෂින් වලට පාවිච්චි කරන නීඩලුත් වෙනස් වෙනවා. ඉතින් මම අද කතා කරේ ඔයාලට වැඩිපුරම අවශ්‍ය වෙන නීඩල් ගැන විතරයි. ඔයාලට පේනවා ඇති ඩොමෙස්ටික් මැෂින් එකත් එක්ක අපි පාවිච්චි කරන්නේ HA1 කියන නීඩල් එක. ඒකත් එක්ක ඔයාලට පේනවා ඇති සයිස් 7 ඉඳන් සයිස් 16 දක්වා නීඩල් තියෙනවා. ඒවට අදාළ ෆැබ්‍රික් අනුව නීඩල් එක ඔයාලට තෝරගන්න පුළුවන්. මම කිව්වේ නැහැනේ ඔයාලට මේ නීඩල් ගන්න ඕනේ නම් සහ මොනවා හරි මහ ඉදි ගැටලුවක් ආවොත් එහෙම ඔයාලට ඒකට ප්‍රශ්න මේ වීඩියෝ එකෙන් විසඳුමක් නැති වුණත් ඒ ප්‍රශ්නෙට ඔයාලට පුළුවන් සිහින මහන්න පේජ් එකට මැසේජ් එකක් දාන්න. ඒ වගේම එයාලගේ WhatsApp නම්බර් එකක් මම දෙන්නම්. ඒකට කෝල් කරලා ඔයාලට අවශ්‍ය තොරතුරු දැනගන්න පුළුවන්. ඒ වගේම ගොඩක් දෙනෙක් මගෙන් අහනවා මම පාවිච්චි කරන මැෂින් වර්ග හොඳයිද කියලා. ඉතින් මම අවුරුදු එකමාරක් අවුරුදු දෙකකට කිට්ටු වෙන මේ මැෂින් පාවිච්චි කරනවා. ඉතින් මට තාම කිසිම ගැටලුවක් ඇවිල්ලා නැහැ. හැබැයි ගැටලුවක් ආවොත් මට සිහින මහන ටීම් එක සපෝට් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලට මහන මැෂින් සම්බන්ධ ඕන ගැටලුවකට ගලන්ට කෝල් කරලා තොරතුරු දැනගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි.